ශ්‍රී ලංකා ටෙලිකොම් සහ මොබිටෙල් සේවා එක්තැන්ව SLT මොබිටෙල් ලෙසින් අලුත් ගමනක SLT මොබිටෙල් එකම එක සබැඳියාව. අලුත් විම් එක්ස්ට්‍රා ඇන්ටි ස්මෙල් ලෙමන් මින්ට් බලයයි තද දුගඳ සුන් කරයි. අද 2021 ජනවාරි 18 සඳුදා සිරස්තල රාජ්‍ය ඇමති පියල් නිශාන්තටත් කොවිඩ් පසුගිය දිනවල උත්සව රසකටත් ගෙහෙන් අද රැපිඩ් පරීක්ෂණයට පෙර නිවසේ මාධ්‍ය හමුවකුත් පවත්වලා ආශ්‍රිතයෙකු වූ ඇමති ජීඑල් ස්වයං නිරෝධායනයට. මෙරට කොවිඩ් රෝගීන් 53,000 පනි මරණ 264ක් තෙක් ඉහළට. රෝගය තවමත් සමාජගත වී නැද්ද? ලෝක සෞඛ්‍ය සංවිධානයේ නිර්වචනය අනුව සමාජගත වීම තාම අපි දකින්නේ නැහැ. කොවිඩ් මැද කොටස් වෙළඳපොලෙන් වාර්තාවක්. සියලු කොටස් මිල දර්ශකයේ ඉතිහාසයේ ඉහළ මාර්ගය අද. තනි දිනක් තුල වැඩිම කණදුරු ගණනක් අද වාර්තා වේ. ළමා නිවාසය ගැන උකුස්සාගේ හෙළිදරව්වෙන් පසු උතුරුමැද ළමාරක්ෂණ කොමසාරිස් සහ පළාත් ළමාරක්ෂණ ලේකම්ට ස්ථානමාරු. ඇල්කොහොල් අඩංගු හෑන්ඩ් සැනිටයිසර් භාවිත කරන්න. ලෙඩ රෝග ඇති කරන විෂ බීජවලට එරෙහිව සටන් කරන්න. හඳුන්වා දීමේ මිල රුපියල් 350යි. From Ada Derana, this is Ada Derana Prime Time with Vasanti Nanayakara and Shatara Alvis. Live from Studio 24 in Colombo. අයුබෝවන් ඔබ අදත් එක්වන්නේ ලංකාවේ අංක එකේ සහ විශ්වසනීයම පුවත් විකාශය අද දෙරන 6:55 සමග සජීවීව. රාජ්‍ය අමාත්‍ය පියල් නිශාන්ත මහතාට COVID-19 වෛරසය වැළඳී ඇතැයි අද තහවුරු වුණා. වෛරසය වැළඳුණු සිව්වෙනි පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා වන්නේ පියල් නිශාන්ත මහතායි. මේ අතර අද දිනේ කොවිඩ් ආසාදිතයින් 332 දෙනෙකු හඳුනාගත් බව යුද හමුදාපති ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා සඳහන් කළා. රාජ්‍ය අමාත්‍ය පියල් නිශාන්ත මහතාට COVID-19 වෛරසය වැළඳී ඇතැයි අනාවරණ වූයේ ඒ මහතා තමන්ට මතු රෝග ලක්ෂණ හේතුවෙන් රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂාවකට සිය නිවසේදී අද යොමු වූ අවස්ථාවේදී. ඔහුගේ බිරිඳට සහ දියණියටද වෛරසය වැළඳී ඇතැයි එහිදී තහවුරු වී තිබෙනවා. පියල් නිශාන්ත රාජ්‍ය අමාත්‍යවරයා රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂාවට යොමුවීමට පෙර අද පෙරවරුවේ තම නිවසේදී මාධ්‍ය හමුවක්ද පවත්වා තිබුණා. එමෙන්ම ඒ මහතා දින දෙකකට පෙර ඉකුත් 16 වෙනිදා බේරුවල ප්‍රදේශයේ ජල ව්‍යාපෘතියක ආරම්භක අවස්ථාවට එක්ව සිටිනු දක්නට ලැබුණා. ඒ අනුව රාජ්‍ය අමාත්‍යවරයාගේ ආශ්‍රිතයින් හඳුනා ගැනීම සඳහා සෞඛ්‍ය අංශ කටයුතු කරමින් සිටිනවා. අධ්‍යාපන අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා පියල් නිශාන්ත මහතාගේ ආශ්‍රිතයෙකු ලෙස හඳුනා ගැනීමත් සමග ස්වයං නිරෝධායනයට යොමුව සිටිනවා. පසුගිය බ්‍රහස්පතින්දා ජනාධිපතිවරයාගේ ප්‍රධානත්වයෙන් පැවති හොරණ වගවත්ත ටයර් නිෂ්පාදන කර්මාන්ත ශාලාව විවෘත කිරීමේ අවස්ථාවටද පියල් නිශාන්ත මහතා එක්ව සිටියා. එමෙන්ම කෑගල්ල දිස්ත්‍රික් සමාජ යටිතල පහසුකම් සංවර්ධන කමිටු රැස්වීමටද පියල් නිශාන්ත මහතා එක්ව සිටි අතර එම අවස්ථාවට අමාත්‍ය නාමල් රාජපක්ෂ, රාජ්‍ය අමාත්‍යවරුන් වන කනක හේරත් හා තාරක බාලසූරිය යන මහත්වරුන්ද සහභාගී වී තිබුණා. සභානායක අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා PCR පරීක්ෂණයක් සඳහා යොමු වී තිබූ අතර ඔහුට කොවිඩ් ආසාදනය වී නොමැති බව ඉන් තහවුරු වී තිබෙනවා. පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරුන් 9 දෙනෙකුට සහ පාර්ලිමේන්තුවේ වෙනත් අංශවල 9 දෙනෙකුට කොවිඩ් වෛරසය වැළඳී ඇති පසුබිමක පාර්ලිමේන්තු කටයුතු පිළිබඳ කාරක සභාව කතානායකවරයාගේ ප්‍රධානත්වයෙන් අද රැස් වුණා. ඒ සෞඛ්‍ය අමාත්‍යාංශ නිලධාරීන්ගේද සහභාගීත්වයෙන් හෙට සිට සිකුරාදා දක්වා මෙම සතිය තුළ පාර්ලිමේන්තු රැස්වීම පැවැත්වීමට නියමිතව තිබුණද සෞඛ්‍ය අංශ උපදෙස් දී ඇත්තේ පාර්ලිමේන්තුවේ සභාවාර අඩකට පමණක් සීමා කරන ලෙසයි. ඒ අනුව මෙම සතිය තුළ ඉතිරි දින 4න් හෙට සහ අනිද්දා පමණක් පාර්ලිමේන්තු රැස්වීම පැවැත්වීමට තීරණය කර තිබෙනවා. මේ අතර මහනුවර ඓතිහාසික ශ්‍රී දළදා මාලිගාවේ තේවාවභාර හිමිනමක් ඇතුළු භික්ෂුන් වහන්සේ 5 නමක් සහ සිවිල් කාර්ය මණ්ඩලයේ 115 දෙනෙකු අද රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂාවකට යොමු කර තිබුණා. ඒ අනුව භික්ෂුන් වහන්සේ ඇතුළු 120 දෙනාටම කොවිඩ් වෛරසය වැළඳී නොමැති බව තහවුරු වී ඇතැයි මහනුවර කොට්ටාස භාර ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී සුදත් මාසිංහ මහතා අද දෙරණට සඳහන් කළා. සෞඛ්‍ය අමාත්‍යාංශයේ සේවකයින් 8 දෙනෙකුටද කොවිඩ් වෛරසය වැළඳී තිබෙන අතර ඔවුන්ගේ ආශ්‍රිතයින් 74 දෙනෙකු නිරෝධායනය සඳහා යොමු කර තිබෙනවා. අලුත්ගම පොලිස්
ස්ථානයේ නිලධාරීන් 5 දෙනෙකුටත් වෛරසය වැළඳී ඇතැයි තහවුරු වීමත් සමග ඔවුන්ගේ ආශ්‍රිතයින් 12 දෙනෙකු ස්වයං නිරෝධායනයට යොමු කර සිටිනවා. අනුරාධපුර භික්ෂු විශ්වවිද්‍යාලය දින නියමයකින් තොරව తాවකාලිකව වසා දැමීමට අද සිදු වුණේ එහි අනධ්‍යයන කාර්ය මණ්ඩලයේ සිව් දෙනෙකුට සහ පරිපාලන අංශයේ නිලධාරියෙකුට වෛරසය ආසාදනය වී ඇතැයි හඳුනා ගැනීමත් සමගයි. වවුනියාව රෝහලේ සත්තු සේවකයෙකුට හා කළමනාකාර සහකාරියකට වෛරසය ආසාදනය වී ඇතැයි හඳුනාගෙන තිබෙනවා. හැටන් දික්කොය වනරාජාවත්ත ප්‍රදේශයේ අවුරුදු 3ක් වයස ඇති දරුවෙකුට වෛරසය වැළඳී ඇතැයි හඳුනාගත් බව ප්‍රදේශීය භාර සෞඛ්‍ය අංශය සඳහන් කළා. එම දරුවාට වෛරසය වැළඳී ඇතැයි හඳුනාගෙන තිබුණේ දරුවාව ප්‍රතිකාර සඳහා හැටන් දික්කොය මූලික රෝහලට රැගෙන එමෙන් පසුව සිදු කළ රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂාවේදී. මේ හේතුවෙන් රෝහල් කාර්ය මණ්ඩලයේ 9 දෙනෙකු ස්වයං නිරෝධායනයට යොමු කෙරුණු අතර මීට පෙරද දික්කොය මූලික රෝහලේ 30 දෙනෙකු ස්වයං නිරෝධායනයට යොමු කිරීමට සිදු වුණා. බිබිල මැදගම ප්‍රදේශයේ සිදු කළ PCR පරීක්ෂණ 54ක් අතරින් 15 දෙනෙකු කොවිඩ් ආසාදිතයින් ලෙස හඳුනාගෙන තිබෙනවා. මේ හේතුවෙන් මැදගම නගරයේ සියලු වෙළඳ සැල් අද తాවකාලිකව වසා දැමීමට සෞඛ්‍ය අංශය පියවර ගත්තා. වැලිමඩ නගරයේ සිදු කළ අහමු PCR පරීක්ෂණ මගින් වැලිමඩ මුස්ලිම් විද්‍යාලයේ ගුරුවරියකට කොවිඩ් ආසාදනය වී ඇති බවට තහවුරු වීමත් සමග වැලිමඩ මුස්ලිම් විද්‍යාලය අද తాවකාලිකව වසා දැමීමට සෞඛ්‍ය අංශය පියවර ගත්තා. බණ්ඩාරවෙල කිනිගම ප්‍රදේශයේ පාසල් ළමුන් නවාතැන් ගනු ලබන නවාතැන්පලක හිමිකාරියකට කොවිඩ් ආසාදනය වී ඇති බවට තහවුරු වී තිබෙනවා. අදාළ කාන්තාව කොවිඩ් ආසාදිත බවට තහවුරු වීමත් සමග එම නවාතැන්පලේ සිටි පාසල් ළමුන් 12 දෙනෙකු ස්වයං නිරෝධායනය සඳහා යොමු කිරීමට සෞඛ්‍ය අංශය අද පියවර ගත්තා. වැල්ලවාය මූලික රෝහලේ සැකසහිත රෝගීන් ඇතුළත් කිරීමේ වාට්ටුවට ඇතුළත් කළ 31 හැවිරිදි කාන්තාවක් අද එම වාට්ටුවෙන් පලා ගොස් තිබුණා. ඇයව PCR පරීක්ෂණයක් සඳහා යොමු කර තිබූ අතර එහි වාර්තා ලැබීමට පෙර ඇය මෙලෙස පලා යාමත් සමග ඇයව දැඩි පරිශ්‍රමයකින් අල්ලා ගැනීමට රෝහල් කාර්ය මණ්ඩලයට සිදු වුණා. ඔලුවට බොලුම තක එන්න අයියා අර අයියා ග්ලව්ස් දාලා ඉන්නේ මම ග්ලව්ස් ගන්න මේ අතර කුලියාපිටිය ශික්ෂණ රෝහලේදී මියගිය කොවිඩ් ආසාදිත පුද්ගලයෙකුගේ දේහය ආදාහනය කිරීමට ඉඩ දීම මරණකරුගේ ඥාතීන් විසින් ප්‍රතික්ෂේප කරනු ලැබූ සිද්ධියක් ඊයේ වාර්තා වුණා. අපි කිව්ලා ගෙදර කියලා දැන් අපි එයාලගේ මල්ලිලත් ඉන්නවනේ දැන් කට්ටියත් එක්ක අපි සාකච්ඡා කරලා එලෙස පිටව ගිය ඥාතීන් ඊයේ යලි නොපැමිණීම නිසා සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා නිකුත් කර ඇති නිරෝධායන රෙගුලාසි අනුව දේහය රජයේ වියදමින් ආදාහනය කිරීමට සෞඛ්‍ය අංශ පියවර ගත්තා. තවත් මරණ 8ක් ඊයේ වාර්තා වීමත් සමග මෙරට කොවිඩ් ආසාදිත සමස්ත මරණ සංඛ්‍යාව 264ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. කොළොන්නාව පදිංචි 63 හැවිරිදි කාන්තාවක්, බොරළ පදිංචි 75 හැවිරිදි පුද්ගලයෙක් හා 83 හැවිරිදි පුද්ගලයෙක් ඒ අතරට අයත්. උඩුපුස්සෙල්ලාව පදිංචි 27 හැවිරිදි තරුණයෙකුද ජීවිතක්ෂයට පත්ව තිබූ අතර ඔහුට වෙනත් නිදන්ගත රෝග නොමැතිව කොවිඩ් වෛරසය ආසාදනයෙන්ම මිය ගොස් තිබීම විශේෂත්වයක්. කෑගල්ල පදිංචි 87 හැවිරිදි පුද්ගලයෙක්, දෙහිවල පදිංචි 72 හැවිරිදි පුද්ගලයෙක්, පොළොන්නරුව පදිංචි 66 හැවිරිදි පුද්ගලයෙක් හා උඩුදුම්බර පදිංචි 75 හැවිරිදි පුද්ගලයෙක්ද ඊයේ වාර්තා වූ මරණ අතරට අයත්. දිස්ත්‍රික්ක 18කින් කොවිඩ් ආසාදිතයන් 763 දෙනෙකු ඊයේ වාර්තා වුණා. කොළඹ දිස්ත්‍රික්කයෙන් ආසාදිතයන් 241 දෙනෙකු හඳුනාගත් අතර ඒ අතරින් වැඩිම ආසාදිතයින් හඳුනාගනුනේ මට්ටක්කුලිය ප්‍රදේශයෙන්. ග්‍රෑන්ඩ් පාස් ප්‍රදේශයෙන් 27ක් හා මරදාන 22ක් වශයෙන් ආසාදිතයින් වාර්තා වුණා. ගම්පහ දිස්ත්‍රික්කයෙන් හඳුනාගත් ආසාදිතයන් ගණන 210 දක්වා වැඩි වී තිබුණේ මීගමුවෙන් 40ක් හා ගම්පහ නගරෙන් 32ක් වශයෙන් ආසාදිතයන් වැඩි වශයෙන් වාර්තා වීමත් සමගයි. මාතරින් 41ක්, ගාල්ලෙන් 29ක්, වවුනියාවෙන් 28ක්, ත්‍රිකුණාමලයෙන් 20ක් හා තවත් දිස්ත්‍රික්ක 11කින් ආසාදිතයන් 91 දෙනෙකු හඳුනාගෙන තිබෙනවා. ප්‍රදේශයේ තහවුරු නොකළ ආසාදිතයන් 89 දෙනෙකු හා විදේශයන්ගේ සිට පැමිණි ශ්‍රී ලාංකිකයන් 14 දෙනෙකුද ඒ අතරට අයත්. මේ දක්වා මෙරටින් වාර්තා වී ඇති සමස්ත කොවිඩ් ආසාදිතයින් ගණන 53408ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. ඒ අතරින් 45820 දෙනෙකු සුවය ලබා සිටින අතර තවදුරටත් වෛද්‍ය අධීක්ෂණය යටතේ පසුවන ගණන 7324ක්. පහුගිය දින කිහිපය තුළ COVID-19 රෝගීන්ගේ වාර්තා වීමේ නැවතත් යම් කිසි සුළු වැඩිවීමක් අපි දැක්කා. ගේ දෛනිකව සුළු වෙනස් වීමක් සිදු වුණාට අපි දකින විදියට COVID-19 රෝගය දැනට අපේ රටේ වාර්තා වීමේ ප්‍රවණතාවයේ වෙනසක් නැහැ. ඉතින් මේ අවස්ථාවේදී අපිට මේ රෝගීන් හමු වෙනවා. අපි ජීවත් වෙන්නේ සමාජයක. එතකොට මේ රෝගීන් හමු වෙනකොට අපි මේ සමාජයේ රෝගීන් නැහැ කියනවා නම් ඒක
යම්කිසි විදියකින් අපි මේ කියන වැරදි දෙයක්. නමුත් අර ලෝක සෞඛ්‍ය සංවිධානයේ නිර්වචනය අනුව සමාජගත වීම තාම අපි දකින්නේ නැහැ. අපි දකින සමාජගත වීමේ தත්ත්වය අපේ රට තුළ තාම අපි දැකලා නැහැ. බස්නාහිරට කේන්ද්‍රගත වෙලා තිබිච්ච අවදානම ඉතාම පැහැදිලිව මේ වෙනකොට බස්නාහිරෙන් පිටට ක්‍රමක්‍රමයෙන් ගමන් කරමින් තියෙනවා. සමහර තැන්වල ගමන් කරලා තියෙනවා. ඒ කියන්නේ අපිට මේ මොහොත වෙනකොට අපිට පේන තියෙන දේ තමයි යම් හේතු නිසා අපි අසමත් වෙලා තියෙනවා. බස්නාහිරට කේන්ද්‍රගත වෙලා තිබිච්ච අවදානම් බස්නාහිර ඇතුලේ පවත්වාගෙන කළමනාකරණය කරගන්න. මේ සංචරණ සීමා සම්බන්ධයෙන් මීට වඩා අපි සමාලෝචනය කරමින් නගර අතර සංචරණ සීමා ඇති කිරීම සම්බන්ධයෙන් විශේෂ අවධානය යොමු කරමින් කටයුතු කරන්න වෙනවා. තමස්ස දෛනික වාර්තාවෙන් රෝගීන්ගෙන් 10%ක් ට්‍රේස් කරන්න බැරි රෝගීන් නම් හඳුනා ගන්න ප්‍රදේශය හඳුනා ගන්න බැරි රෝගීන් නම් එතනම අපිට ප්‍රශ්නයක් තියෙනවානේ. ඒතර එහෙමනම් තාමත් අපි බලාගෙන ඉන්නේ සමාජ ව්‍යාප්තිය ඇති වෙන කල්ද? කොවිඩ් ව්‍යාප්තිය හේතුවෙන් මාස 3ක් తాවකාලිකව නවතා දමා තිබූ දුරගමන් සේවා දුම්රිය කිහිපයක් අද යලි ආරම්භ කෙරුණා. ඒ අනුව ගල්කිස්සේ සිට කංකසන්තුරේ දක්වා ධාවනය වන යාල්දේවී දුම්රිය, කොළඹ කොටුව සහ කංකසන්තුරේ දක්වා ධාවනය වන උත්තරදේවී දුම්රිය සහ කොළඹ කොටුවේ සිට බදුල්ල දක්වා ධාවනය වන පොඩිමෙණිකේ දුම්රිය අද සාමාන්‍ය පරිදි ධාවනයට කර තිබුණා. එළඹෙන 25 වනදා සිට සියලු දුරගමන් සේවා දුම්රිය ආරම්භ කිරීමට සැලසුම් කර ඇති බව දුම්රිය දෙපාර්තමේන්තුව සඳහන් කළා. බැංකු පොලිය අඩුම වෙලාවේ ලක්ෂ 5ක් ගෙවා වෙන් කරගන්න. මල්බෙරි රෙසිඩන්ස්. එළඹෙන 21 වෙනිදා ගුවන්තොටුපළ යලි විවෘත කිරීමත් සමග මෙරටට පැමිණෙන සංචාරකයන් සඳහා සේවා සැපීමට එකඟ වූ මෙරට පළමු පෙර හෝටල් 55කට සේෆ් ඇන්ඩ් සිකියුර් ආරක්ෂණ සහතික නිකුත් කිරීමට සංචාරක මණ්ඩලය පියවරගෙන තිබෙනවා. එම හෝටල් විදෙස් සංචාරකින් රැඳී සිටින කාලය තුළ දේශීය සංචාරකින් සඳහා විවෘත කෙරෙන්නේ නැහැ. COVID-19 ව්‍යාප්තිය වැළැක්වීම සඳහා කටුනායක බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන්තොටුපළ තාවකාලිකව වසා දැමුණේ පසුගිය වසරේ මාර්තු මාස සිටයි. එමගින් මෙරට ආර්ථිකයට දැඩි බලපෑමක් එල්ල වුණා. දරුණුම පහර එල්ල වූයේ මෙරට සංචාරක කර්මාන්තයටයි. මාස 10කට වැඩි කාලයක සිට අකර්මණ්‍යව ඇති සංචාරක කර්මාන්තය යලි නැංවීම සඳහා කටුනායක සහ මත්තල ගුවන්තොටුපළ නිල වශයෙන් යලි විවෘත කිරීමට රජය තීරණය කර තිබෙනවා. ඒ එළඹෙන 21 වනදා සිටයි. ඒ සම්බන්ධයෙන් සංචාරක අමාත්‍ය ප්‍රසන්න රණතුංග මහතා අද මෙලෙස අදහස් පළ කළා. 21 වෙනිදාට අපි සංචාරක රට අරිනකොට 2500ක් උපරිමය මට්ටමකට ලංකාවට ගේන්න දවසකට බලාපොරොත්තු ඇතුව මේක අරින්නේ. අපිට මේ වෙනකොට හෙල්ත් ගයිඩ්ලයින් එක දීලා තියෙනවා මෙන්න මේ ක්‍රමවේදය අනුගමනය කරලා කටයුතු කරන්න කියලා. කාරණා තුනක් මතක තියාගන්න ඕනේ. පිටරට ගෙනෙක් කෙනෙක් කවුරුහරි උගන් කතා කරනවා නම් ඒකට අවවාද දෙන්න. ඒකට තියෙන්න ඕනේ හොටෙල් බුකින් එක. අර සේෆ් ඇන්ඩ් සිකියුර් හෝටල් එක. ඒකනේ ඒගොල්ලෝ ගෙනන්න ඕනේ ඉන්ෂුරන්ස් එකට US ඩොලර් 12යි මාසෙකට. ස්පෙෂල් කොවිඩ් ඉන්ෂුරන්ස්. PCR ටෙස්ට් එකක් කරන්න ඕනේ පැය 96කට ඉස්සෙල්ලා ප්ලේන් එකට නගින්න ඉස්සෙල්ලා. මීට සමගාමීව දිවයිනට පැමිණෙන විදෙස් සංචාරකයින්ට සේවා සැපයීම සඳහා මෙරට පළමු පෙළ හෝටල් 55කට සංචාරක මණ්ඩලය විසින් සේෆ් ඇන්ඩ් සිකියුර් සහතික නිකුත් කෙරුණා. සංචාරකයින්ගෙන් සමාජයටත් සමාජයෙන් සංචාරකයන්ටත් කොවිඩ් ආසාදනය නොවීම තහවුරු කිරීම එහි අරමුණයි. මෙම හෝටල් 55න් 54ක්ම කොළඹින් පිට පිහිටා ඇති අතර විදෙස් සංචාරකයන් රැඳී සිටින කාලයේදී එම හෝටල් දේශීය සංචාරකයන්ට විවෘත නොකිරීමටද රජය තීරණය කර තිබෙනවා. ස්ටේජ් 1 හෝටල් වල ශ්‍රී ලාංකිකයන්ට යන්න බෑ. බයෝ බබල් එක ඇතුලේ ට්‍රැවල් කරන්න තැන් ටික හඳුනාගෙන මේ වෙනකොට තිබරයි. දැන් මේ වෙනකොට මේ එන සංචාරකයන්ට තමන් ඉන්න හෝටලේ බාර් එක අරින්න පුළුවන්, ස්පා එකට යන්න පුළුවන්, පූල් එක පාවිච්චි කරන්න පුළුවන්, බීච් එක පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි එකම දෙයයි මේක නීතියකට තියෙන්නේ. සංචාරකයන්ගෙන් ලංකාවේ අයට බෝ වෙන්නත් බෑ, ලංකාවෙන් සංචාරකයන්ට බෝ වෙන්නත් බෑ. අන්න ඒ දේ කරන්න ගන්නා වූ නීතියානුකූල ක්‍රියාමාර්ග ටිකයි මේ ගන්නේ. මේ අතර මෙරට සංචාරක කර්මාන්තය යළි ඇරඹීම සඳහා නියම ව්‍යාපෘතියක් ලෙස ඇරඹි යුක්‍රේන සංචාරකයන් මෙරටට ගෙන එමේ වැඩසටහන යටතේ මේ වන විට ගුවන්වාර 9කදී පැමිණ ඇති යුක්‍රේන සංචාරකයින් සංඛ්‍යාව 1485ක්. එම ව්‍යාපෘතිය භාරව සිටින උද්‍යංග වීරතුංග මහතා අප සමගින් සඳහන් කළේ මෙම නියම ව්‍යාපෘතියෙන් මේ වන විට මෙරටට ලැබී ඇති විදේශ විනිමය රුපියල් මිලියන 420 ඉක්මවා ඇති බවයි. එලෙස පැමිණි යුක්‍රේන ජාතිකයන් 45 දෙනෙකුගෙන් සමන්විත සංචාරක කණ්ඩායමක් අද දහවල් සීගිරිය නැරඹීමට එක් වුණා. කිසිදු විදෙස් ආයෝජනයකින් තොරව වසර 2.5ක් තුළ කොළඹ වරාය නැගෙනහිර පර්යන්තය සංවර්ධනය කර අවසන් කිරීමේ වගකීම තමන් බාර ගන්නා බව වරාය ඉංජිනේරු සංගමය පවසනවා. ඊට අදාළ සවිස්තරාත්මක වාර්තාවක් එළඹෙන 20 වෙනිදා
කැබිනට් කමිටුවට ඉදිරිපත් කිරීමටද අද පැවති මාධ්‍ය හමුවකට එක්වමින් එහි නියෝජිතයින් සූදානම් බව සඳහන් කළා. ආයෝජනයක් කියන්නේ ආයෝජනය කරන්න ඕනේ කියන්නේ සාමාන්‍යයෙන් අපිට කරන්න බැරි දෙයකට. ඒ වගේම ආයෝජනයක් කරන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද අපි මේ ටර්මිනල් එකෙන් තුනෙන් එකක් පරිහරණය කරන්න පුළුවන් දැනට තියෙන ක්‍රේන් තුනෙන්. එතකොට මේකෙන් අපිට ලබා ගන්න පුළුවන් ආදායම වසරකට ඩොලර් මිලියන 50කට වඩා වැඩි. දැනට වර්ධනය වෙද්දී 250කට වඩා වැඩි ප්‍රමාණයක් අපිට මේක ආදායමක් උපදින්න පුළුවන්. අපි දැන් දීලා තියෙනවා ආයෝජනය කරන්න කියලා තෙල් ටැංකි ටික ඉන්දියන් සමාගමකට තිබුණාමලේ. අදට අපිට තෙල් ටැංකි වලින් ඉතුරු ටිකවත් ගන්න බෑ. 2002 ඒ වගේ තත්ත්වයක් ඇති වෙලා තියෙද්දි අපි දැනගන්න ඕනේ ඉන්දියාව කියන සතුරා මෙතනට ගෙනලා දාන්න ඕනද නැහැ. ඉන්දියාව තරහ කරගන්නවා කියන්නේ තරහ කරගන්න දෙයක් නෑ. ඒගොල්ලන් අපිත් එක්ක හැමතිස්සෙම යාළුවෝ. මොකද ඒගොල්ලන්ගේ වැඩි ප්‍රමාණයක් එක්ස්පෝර්ට් අපිට ඉම්පෝර්ට් වැඩිපුරක් කරන්නේ ලංකාවට. එතකොට ඒගොල්ලන් ඒ තුල ඉඳගෙන අපිත් එක්ක තරහ වෙන්න කොහෙත්ම බෑ. අපි තරහ වුණොත් මිස. ජනාධිපතිතුමා අපිට පැහැදිලිව කිව්වා මේ කැන්ක් එකේ නිලධාරීත් එක්ක සාකච්ඡා කරන්න කියලා අවසරය දුන්නා අපිට. අපිට අපේ තියෙන යෝජනා බාර දෙන්න කියලා සිකුරාද වෙනකොට මේක අපිට කරන්න පුළුවන්. වෙන රටකින් අපිට ලෝන් ගන්න ඕනේ නෑ. අපිට කමර්ෂල් ලෝන් එකක් වගේ ඩොලර් මිලියන 100ක් වගේ පොඩි ගාණකින් අපිට මේක කරගෙන යන්න පුළුවන් අවුරුදු දෙකමාරක්. අපිට මේ ඩොලර් මිලියන 600ක් ගන්න ඕනේ නෑ. මේ යන බහළු මෙහෙයුම් තුල ECT පර්යන්තය දැනට ක්‍රියාත්මකයි. ඒ තුල අපි හොයාගන්නවා. අපි එන්නේ 100% වරාධිකාරියෙන් කරන්න ඕනේ කියන ඒකට තමයි අපි රිපෝට් එක දෙන්නේ. ඒක සැලැස්මක් අපි දෙනවා. එන බදාදා කැබිනට් අපොයින්ට්මන්ට් කමිටි එකට අපි දීලා කියනවා මේකට අවුරුදු දෙකමාරකින් මේක හදලා ඉවර කරන්න පුළුවන්. 2019 අවුරුදු රුපියල් බිලියන 50ට වැඩි ආදායමක් තියෙනවා. ඒකෙන් රුපියල් බිලියන 11කට වැඩි ලාභයක් අපිට තියෙනවා. අපිට කරන්න පුළුවන්. අපි ඉංජිනේරු වශයෙන් ඉංජිනේරු සංගමයේ වශයෙන් මේ වගකීම පැහැදිලිව බාර ගන්න. මුල් රට වෙනුවෙන්. ඉන්දියාව අපිට ආදරයක් තියෙනවා නම් මේ ඒගොල්ලෝ විසින්ජම් වරායට එච්චර ලොකු ආයෝජනයක් කරලා මේ පොඩි ආයෝජනයකට ඇයි මෙතනට එන්නේ? ඒගොල්ලෝ ලොකු ආයෝජනේ ෆේල් වෙනවනේ. ඒගොල්ලෝ දන්නවා කොළඹ වරාය දිනුනොත් ඒගොල්ලන්ට කන්ටේනර් හැන්ඩල් කරන්න අලුතෙන් බැරි වෙනවා. කොළඹ වරායට ආවොත්. දැන් අපිට ලැබිලා තියෙන යුද්ධේ ජයග්‍රහණය කරපු නායකයෙක් අපිට හොඳ සභාපතිවරයෙක් ඉන්නවා. මම කියන්නේ ජනාධිපතිතුමාට අපේ සභාපතිතුමාට දෙන්න අභියෝගයක්. මේ ලෝකේ වෙනත් වරායන් වල පවා ආයෝජනය කරන්න පුළුවන් ආයතනයක් බවට වරාය අධිකාරිය පත් කරනවා. මේ අතර කොළඹ වරායේ නැගෙනහිර ජැටිය සඳහා විදේශ ආයෝජකින් එකතු කර ගැනීම ගැන සැබෑ දේශප්‍රේමියෙක් විදිහට තමන් සතුටු වන බව හිටපු ඇමති මංගල සමරවීර මහතා පවසනවා. ඒ පිළිබඳ ඇතුළු වරාය සම්බන්ධයෙන් පළ වූ අදහස් කිහිපයක් දැන්. කොළඹ වරායේ නැගෙනහිර ජැටිය සඳහා විදේශ ආයෝජකයන් එකතු කර ගැනීමේ තීන්දුව ගැන මම සැබෑ දේශප්‍රේමියෙක් වශයෙන් ඉතාමත්ම සතුටු වෙනවා. ජනාධිපතිවරයා විසින් විදේශ ආයෝජකයන් හවුල් කර ගැනීම රට විකිණීමක් රට පාවාදීමක් හැටියට තම පක්ෂය එදා පෙන්වා දුන් මතවාදය නිවැරදි නොවන බව පිළි අරගෙන යහපාන රජය විසින් ආරම්භ කරන ලද එම ආර්ථික පිළිවෙත යලි ඉදිරියට ගෙන යන ලෙස සැබෑ දේශප්‍රේමීන් ලෙස ඉල්ලා සිටිනවා. මංගල සමරවීරම. එතුමා පර්යන්තයට එකඟයි කියලා කතා කරමින් ආණ්ඩුව ගන්න තීන්දුව හරි කියන තැනට දැන් කතා කරන්න පටන් ගන්නවා. අපි දන්නවා ගොඩාක් හැරෙන්නේ මොකටද කියලා. ඒ වෙන මොකක්වත් නෙවෙයි අපේ වෘත්ති සමිතිත් එක්ක ආණ්ඩුවත් එක්ක ගැටෙන්නේ නැති කරලා ඔහු සතුටක් ලබන්න සිදුවෙනු ඇති කියන එක පෞද්ගලිකව මම දරන විශ්වාසය. අම්මා විපක්ෂේ දැන් টොප්. දැන් වරායේ රෝහිත අබේගුණවර්ධන මහත්තයා ඇමති. හම්බන්තොට වරාය වදු දෙන්න යනකොට එදා යහපාලන ආණ්ඩුවේ රෝහිත අබේගුණවර්ධන මහත්තයා මම විරුද්ධව අපි ගිහිල්ලා උද්ඝෝෂණය කරා. කඳුල ගෑස් ගහනකොට මමයි ඔය රෝහිත මහත්තයයි දෙන්නම දූලා ගිහිල්ලා එක වැසිකිලි හැංගුනේ. වරාය ඇමතුමා අද ඒ දෙයම කරනවා. ඉතින් අන්න ඒ වගේ දෙබිඩි ජීවිතයක් දෙබිඩි පිළිවෙතක් ගත කරන්න නරකයි. ඒ ඉන්දියාවත් එක්ක තරහ වෙලා අර ගමක ඉන්න මේ මයිකල් අයියයි සිරිපාල අයියා රණ්ඩු වෙනවා වගේ ගහලා එලවන්න පුළුවන් කමක් අපිට නැහැ. කියනවා කරුණා කළා විකිණීම බදු දීම ආයෝජනය කිරීම කියන එක මුලින් තේරුම් ගන්න. රජයක් ඇටියට අපි අපේ දේපලක් කිසිම රජයකට විකුණන්නේ නැහැ. දැන් මහින්ද රාජපක්ෂලා කියන මේක විකුණන්නේ බදු දෙන්නෙත් නැහැ. මේ අර අපබ්‍රංශ කතාවක්. අදානි එනවා බිලියන 600ක් කොහෙද සල්ලි ටිකක් දෙනවා. අපිට තිබුණු 49ක් නැතුව වෙනවා. අදානි මුළු නැගෙනහිර ජැටියම මෙහෙවනවා. ඒකට තමයි වික්ක කියන්නේ. ඉතින් වෙන මොකද්ද මේකට කියන්නේ? නැගෙනහිර ජැටිය ඒ කරන ආයෝජනයක් එදා දුන්නු බදු දීමක් අහසට පොළොව වගේ කවුරුත් දන්නවා. නමුත් ජනාධිපතිතුමා මේ ගැන තවත් මේ රටට වාසිදායි වෙන විදිහට සංශෝධන ඇතුළත් කරමින් ඉන්නවා. එදා මොකුත් සංශෝධන තිබුණේ නැහැ. හම්බන්තොට වරාය කුණු කොල්ලෙට දුන්නා. හැබැයි පොතේ තියෙන විකුණුවක් ගන්නවා කියලා. කිව් එකක් කරන්න එක. ලෝකේ කිසිදු රටක් තියෙන වරායවල් විකුණන්නේ නැහැ. ඉන්දියන් කාර්යය විකුණපු වරායක් තියනවද? චීනා විකුණපු වරායක් තියනවද යාගේ රටේ? නැහැ. ඔක්කොම විකුණන රටක් තියෙන ලෝකේ ඒක තමයි ශ්‍රී ලංකාව.
අනුරාධපුර අවන්තිදේවී කාන්තා ළමා නිවාසයේ සිදු ලිංගික අඩත්තේට්ටම් ඇතුළු අක්‍රමිකතා පිළිබඳව උතුරු මැද පළාත් සභාවෙන් සිදු කළ විමර්ශනවලට අදාළව උතුරු මැද පළාත් පරිවාස සහ ළමාරක්ෂණ සේවා දෙපාර්තමේන්තුවේ කොමසාරිස් උපාලි රාජපක්ෂ මහතා සහ උතුරු මැද පළාත් පරිවාස හා ළමාරක්ෂණ සේවා අමාත්‍යාංශයේ ලේකම්වරයා වහා ක්‍රියාත්මක වන පරිදි ස්ථානමාරු කර තිබෙනවා. මෙම සිදුවීමට අදාළව අත්අඩංගුවට ගෙන රක්ෂිත බන්ධනාගාර ගත කර සිටි මෙම ළමා නිවාසයේ ප්‍රධාන පාලිකාව සහ දැරියන් අපයෝජනයට ලක් කළ බවට චෝදනා එල්ල වන යෝගා පුහුණුකරු අද යළිත් රක්ෂිත බන්ධනාගාර ගත කළා. අනුරාධපුර අවන්තිදේවී කාන්තා ළමා නිවාසයේ සිටින දැරියන්ට සිදු වූ අකටයුතුකම් පිළිබඳව අද දෙරණ උකුස්සා පසුගිය දින කිහිපය පුරාම රට හමුවේ අනාවරණ කළා. උකුස්සාගේ එම අනාවරණයෙන් පසුව ජනාධිපතිවරයාගේ ඇතුළු බලධාරීන්ගේ අවධානය මීට යොමු වුණා. ඒ අනුව අංශ ගණනාවකින් මේ පිළිබඳව පරීක්ෂණ පැවැත්වූ අතර පළාත් ප්‍රධාන අමාත්‍ය මහිපාල හේරත් මහතා විසින් පරීක්ෂණයක් සිදු කළා. එම පරීක්ෂණ හේතුවෙන් විවිධ පරස්පර අදහස් පළ කළ උතුරු මැද පළාත් පරිවාස හා ළමාරක්ෂණ සේවා දෙපාර්තමේන්තුවේ කොමසාරිස් උපාලි රාජපක්ෂ සහ උතුරු මැද පළාත් පරිවාස හා ළමාරක්ෂණ සේවා අමාත්‍යාංශයේ ලේකම්වරයා උතුරු මැද පළාත් ප්‍රධාන ලේකම් කාර්යාලයේදී ලේකම්වරුන්ගේ සංචිතයට වහාම ක්‍රියාත්මක වන පරිදි මාරු කර යවා තිබෙනවා. අපිට ලබා ගන්න පුළුවන් වුණු ආසන්නම තොරතුරු අනුව අපි මේ සේවා ස්ථානවල හිටපු අය ඉතා ඉක්මනින් මේ සේවා ස්ථානවලින් අපි ඉවත් කරලා තියෙනවා. ඒ වගේම අමාත්‍යාංශයේ ලේකම්වරයා ලේකම් තනතුරෙන් తాවකාලිකව සංචිතයට ඇතුල් කරලා අපි ඔහුගෙන් දැනට නිදහසට කරුණු අහලා තියෙනවා. ඒ වගේම පරිවාස කොමසාරිස්වරයාත් එම තනතුරෙන් ඉවත් කරලා සංචිතයට ඇතුල් කරලා නිදහසට කරුණු අහලා තියෙනවා. ඒ නිසා ඉදිරියේදී නීතිමය වශයෙන් ඒ නිලධාරීන් සම්බන්ධයෙන් අපිට ලැබෙන තොරතුරු ආශ්‍රිතව අපිට ගත හැකි ඉහළම නීතිමය තත්ත්වය අපි ක්‍රියාත්මක කරනවා උතුරු මැද පළාත් සභාවේ මේ පරිවාස නිවාසයේ සිද්ධ වුණ සිද්ධිය සම්බන්ධයෙන්. මේ අතර මෙම සිදුවීමට අදාළව අත්අඩංගුවටගෙන රක්ෂිත බන්ධනාගාර ගත කර සිටි මෙම ළමා නිවාසයේ ප්‍රධාන පාලිකාව වන අමරා වීරසිංහ සහ දැරියන් අපයෝජනයට ලක් කළ බවට චෝදනා එල්ලවන යෝගා පුහුණුකරු ලබන 26 වෙනිදා දක්වා යලි රක්ෂිත බන්ධනාගාර ගත කළා. මෙරට කොටස් වෙළඳපළ ඉතිහාසයේ සියලු කොටස් මිල දර්ශකයේ ඉහළම අගය අද වාර්තා වුණා. එමෙන්ම ඉතිහාසයේ තනි දිනක් තුළ වාර්තා වූ ඉහළම ගනුදෙනු සංඛ්‍යාවද අද වාර්තා වීම විශේෂත්වයක්. මෙරට කොටස් වෙළඳපළ ඉතිහාසයේ සියලු කොටස් මිල දර්ශකයේ ඉහළම අගය අද වාර්තා වූයේ එම අගය ඒකක 7922.66ක් ලෙස සනිටුවන් කරමින් මීට පෙර සියලු කොටස් මිල දර්ශකයේ වැඩිම අගය 2011 පෙබරවාරි 14 වෙනිදා වාර්තා වුණා. එම වාර්තාව තිබුණේ ඒකක 7811.8 ලෙසයි. එමෙන්ම කොළඹ කොටස් වෙළඳපළ මෙතෙක් ඉතිහාසයේ තනි දිනක් තුළ වාර්තා වූ ඉහළම ගනුදෙනු සංඛ්‍යාවද අද වාර්තා වීම විශේෂත්වයක්. එම කොටස් ගනුදෙනු ගණන 67153ක්. මීට පෙර මෙරට ඉහළම ගනුදෙනු වාර්තාව වූයේ 60818ක්. සියලු කොටස් මිල දර්ශකය අද දිනය තුළදී ඒකක 188.09ක කැපී පෙනෙන වර්ධනයක් වාර්තා කළ අතර එය පූර්ව ගනුදෙනු දිනයට සාපේක්ෂව 2.4.3ක සුවිශේෂී වර්ධනයක් වනවා. මේ අතර 2021 ජනවාරි මාස මුල් සති දෙක තුළදී රුපියල් මිලියන 428.95ක බදු ආදායමක් කොළඹ කොටස් වෙළඳපළ ගනුදෙනු හරහා රජයට ලැබී තිබෙනවා. ඒ රුපියල් බිලියන 71.49ක වාර්තාගත පිරිවැටුමක් කොටස් වෙළඳපළ ගනුදෙනු හරහා වාර්තා වීම හේතුවෙන් මීට පෙර ඉකුත් ජනවාරි 15 වනදාද මෙලෙසම කොටස් වෙළඳපළ දර්ශක වාර්තාගත ලෙස ඉහළ ගියා. මෙලෙස කොටස් වෙළඳපළ දර්ශක ඉහළ යාමට ප්‍රධාන හේතු දෙකක් ඉවහල් වී ඇතැයි කොළඹ කොටස් හුවමාරුව පවසනවා. ඒ බැංකුපොලි අනුපාත අඩුවීම නිසා ජනතාව ඒ සඳහා යෙදවීමට සූදානමින් සිටි මුදල් තැන්පතු කොටස් වෙළඳපළ ආයෝජනයට යොමු කිරීම සහ පවතින කොවිඩ් වාතාවරණය හමුවේ ව්‍යාපාරික ප්‍රජාව වෙනත් ක්ෂේත්‍රවල ආයෝජනය වෙනුවට තම තැන්පතු කොටස් හුවමාරුවේ ආයෝජනයට යෙදවීමයි. මිට අමතරව දේශීය වශයෙන් ක්‍රියාත්මක ලැයිස්තුගත සමාගම් කිහිපයක්ම පසුගිය කාලය තුලදී ඉහළ ලාභදායීත්වයක් පෙන්눔 කිරීමද මෙලෙස කොටස් වෙළඳපළ මිල දර්ශකයේ ඉහළ යාමට හේතු වී තිබෙනවා. ජෝර්ජ් ස්ටුවර්ට් හෙල්ත් සමාගම සහ එහි සභාපති දිලිප් ජයවීර මහතාට එරෙහිව අපහාසාත්මක පුවත් විකාශය කිරීම වළක්වා ලමින් MTV පුද්ගලික සමාගම වෙත පනවා තිබෙන වාරණ නියෝගය පෙබරවාරි මාස 8 වෙනිදා දක්වා තව දුරටත් දීර්ඝ කිරීමට කොළඹ දිසා අධිකරණය අද නියෝග කළා.
මෙම නීතිකෘත්‍යයෙන් ඉල්ලා ඇති අතුරු තහනම සම්බන්ධයෙන් දෙපාර්ශවයෙන් කරුණු විමසීම එදිනට සිදු කිරීමට කොළඹ ප්‍රධාන දිසා විනිසුරු රශාන්ත ගොඩකවැල මහතා දින නියම කළා. රාජේන්ද්‍රන් රාජමහේන්ද්‍රන් මහතා සභාපතිත්වය දරන MTV පෞද්ගලික සමාගම යටතේ ක්‍රියාත්මක සිරස නිවුස් ෆස්ට් ප්‍රවෘත්ති විකාශය ඔස්සේ ජෝර්ජ් ස්ටුවර්ට් හෙල්ත් සමාගමට සහ එහි සභාපති දිලිත් ජයවීර මහතාට අපහාස වන අයුරින් දේශසහගත අරමුණින් අසත්‍ය ගොතන ලද සහ මහජනතාව නොමග යවන සුළු ප්‍රවෘත්ති විකාශය කළ බවට චෝදනා කරමින් ජෝර්ජ් ස්ටුවර්ට් හෙල්ත් සමාගම මෙම නඩුව ගොනු කළා. ඒ අනුව ජෝර්ජ් ස්ටුවර්ට් හෙල්ත් සමාගමට සහ එහි සභාපති දිලිත් ජයවීර මහතාට අපහාසාත්මක වන අයුරින් පුවත් විකාශය කිරීම වළක්වාලමින් කොළඹ දිසා අධිකරණය වාරණ නියෝගයක් නිකුත් කළ අතර එම වාරණ නියෝගය අවස්ථා කිහිපයකදීම දීර්ඝ කරනු ලැබුවා. කෙසේ වෙතත් පසුගිය 8 වනදා මෙම නඩුව කැඳ වූ අවස්ථාවේ MTV පෞද්ගලික සමාගම වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥවරයා මෙම නඩුව කොළඹ දිසා අධිකරණ අංක 6 කැඳවීම සම්බන්ධයෙන් සිය විරෝධය පළ කළ අතර ඒ හේතුවෙන් කොළඹ අතිරේක දිසා විනිසුරු සඳුන් විතානගේ මහතා මෙම නඩුව විමසීමෙන් ඉවත්වීමට තීරණය කළා. ඒ අනුව මෙම නීතිකෘත්‍යය කොළඹ ප්‍රධාන දිසා විනිසුරු රශාන්ත ගොඩවෙල මහතා ඉදිරියේ දිසා අධිකරණ අංක 1 අද යලි කැඳවනු ලැබූ අතර එහිදී මෙම නඩුව තමන් ඉදිරියේ විභාගයට ගන්නා බව කොළඹ ප්‍රධාන දිසා විනිසුරුවරයා දැනුම් දුන්නා. ඒ අනුව පැමිණිල්ල විසින් ඉල්ලා ඇති අතුරු නියෝගය සම්බන්ධයෙන් කරුණු විමසීම පෙබරවාරි මාස 8 වනදා සිදු කිරීමට දින නියම කළ කොළඹ ප්‍රධාන දිසා විනිසුරුවරයා ජෝර්ජ් ස්ටුවර්ට් හෙල්ත් සමාගමට සහ එහි සභාපති දිලිත් ජයවීර මහතාට අපහාසාත්මක වන අයුරින් පුවත් විකාශය කිරීම වළක්වාලමින් MTV පෞද්ගලික සමාගමට පනවා ඇති වාරණ නියෝගයද පෙබරවාරි මාස 8 වනදා දක්වා දීර්ඝ කරනු ලැබුවා. කොවිඩ් ව්‍යාප්තිය හමුවේ එලිමහන් ප්‍රසංග ශේත්‍රය අඩපණ වී ඇති නිසා බුද්ධයට මුහුණ දී සිටින කලාකරුවන් වෙනුවෙන් FM දෙරණ විශේෂ ක්‍රියාන්විතයක් ආරම්භ කළ බව අපි මීට දින කිහිපයකට පෙර ඔබට සඳහන් කළා. ඒ අනුව FM දෙරණ ඇටැක් ෂෝ ප්‍රසංග මාලාව සමග කලක් තිස්සේ අත්වැල් බැඳගත් කලාකරුවන් රැසකගේ සුවදුක් විමසන්නට FM දෙරණ ආරම්භ කළ වැඩපිළිවෙල අඛණ්ඩව ක්‍රියාත්මක කෙරෙනවා. අපි හැමදාමත් කලාකරුවන්ට ගොඩක් ආදරේ. ඒ නිසා ඔවුන් නිවෙස් වලට ගිහිලා දුකස විමසලා මේ අලුත් අවුරුද්දේ තෑගි බෝග දීලා ඉන්න තමයි අපි යන සූදානම් වන්නේ. කොවිඩ් ව්‍යාප්තිය හමුවේ අර්බුදයට ලක්ව සිටින එලිමහන් ප්‍රසංග ක්ෂේත්‍රයේ කලාකරුවන්ගේ සුවදුක් විමසා බැලීමට FM දෙරණ පසුගියදා නව ක්‍රියාන්විතයක් ආරම්භ කළා. එහි තවත් අදියරක් ලෙස FM දෙරණ ඇටැක් ෂෝ සමග එක්ව සිටි කලාකරුවන් රැසකට ත්‍යාග ප්‍රදානය කෙරුණේ මෙලෙසින්. සංගීත කණ්ඩායම් ශේත්‍රයේ කලාකරුවෝ කියන්නේ ක්ලීන් සූට් එම්ටි පොකට්. මේක මම හිතන්නේ සමස්ත ශ්‍රී ලංකාවටම හොඳ ආදර්ශයක්. අපි කොහොමද කන්නේ බොන්නේ කොහොමද ජීවිතේ ගෙනියන්නේ කියලා බලන්න ආපු කෙනෙක් ස්තුතිවන්ත වෙනවා FM දෙරණට. FM දෙරණ සහෝදරකම කියන එක මනාව ඔප්පු කරලා දුන්නා. ණය වපු ගතියක් තියෙන ඇත්තටම දෙරණ නාලිකාවේ සියලුම නිලයන් වලට ස්තුතිවන්ත වෙනවා. අපිව මතක් වුණාට දෙරණ නම්බර් 1 ගොඩක් ස්තුතියි. අපිව මතක් වීම ගැන කලාකරුවන් රාශියක් බලන්න FM දෙරණ ඔවුන්ගේ ආදරේ බෙදා ගන්නට ආපු ගමනට ස්තුතිවන්ත වෙනවා. ඉතින් හැමදාමත් වගේ මම දෙරණෙක් ඉන්නවා. හැමදාමත් ඕගොල්ලෝ දෙරණත් එක්ක ඉන්න. ජය වේවා FM දෙරණ. ෆේස්බුක් කරහා ජාතීන් අතර නොසන්සුන්තාවක් ඇතිවන අයුරින් වෛරී ප්‍රකාශ නිකුත් කිරීමේ චෝදනාවට රිමාන්ඩ් භාරයේ සිටින ෆසාල් මොහොමඩ් නම් ව්‍යාපාරිකයා වහාම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට බහර දෙන ලෙස කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් මොහොමඩ් මිහාර් මහතා අද බන්ධනාගාර අධිකාරීවරයාට නියෝග කළා. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අධිකරණයට පෙන්වා දුන්නේ සැකකරුගේ බැංකු ගිණුම් වලින් රුපියල් කෝටි 6කට අධික මුදලක් සැක කටයුතු ලෙස සංසරණය වී ඇතැයි හෙළි වී ඇති බැවින් ඒ පිළිබඳ ප්‍රශ්න කිරීම සඳහා දින 90ක කාලයකට ඔහු රඳවා තබා ගැනීමට ආරක්ෂක ලේකම්වරයා විසින් රැඳවුම් නියෝගයක් නිකුත් කර ඇති බවයි. තවත් දේශීය පුවත් කිහිපයක් දැන්. 2014 වසරේ මෝදර ධීවර වරාය සී ගල්ෆ් UK ප්‍රයිවට් ලිමිටඩ් නැමැති සමාගමට බදු දෙමින් රජයට පාඩුවක් සිදු කළේ යයි චෝදනා මත හිටපු අමාත්‍ය රාජිත සේනාරත්න මහතා ඇතුළු 30 දෙනෙකුට එරෙහිව අද කොළඹ මහාධිකරණයේ හමුවේ අධිචෝදනා ගොනු කෙරුණා. අධිචෝදනා පත්‍ර භාර දීමේ අනතුරුව රාජිත සේනාරත්න මහතා ඇතුළු විත්තිකරුවන් රුපියල් ලක්ෂ 10 බැගින් වූ ශරීර ඇපයක් මත මුදා හැරීමට විනිසුරුවරයා නියෝග කළා. කලාවැව සහ බලුළුවැව අතර පිහිටා ඇති රාජ්‍ය රක්ෂිතය කිසියම් පිරිසක් විසින් මහ පරිමාණයෙන් එළිපැහැලි කරමින් සිටින බවට ප්‍රදේශීය භාර වාණිජ්‍ය නිලධාරීන් චෝදනා කරනවා. ග්‍රාම නිලධාරීවරයා ප්‍රාදේශීය ලේකම්වරයා පොලිසිය ඇතුළු වගකීම් යුත්තන් දැනුවත් කළද කිසිවෙකුත් මේ පිළිබඳ අවධානය යොමු නොකළ බවයි ඔවුන් පෙන්වා දෙන්නේ. අවිස්සාවෙල්ලේ පතලකින් හමු එන්හයිප වර්ගයේ ජලබුබල සහිත දුර්ලභ පළඟු මැණික එහි හිමිකරු තිලක්සරි විතාරණ මහතා විසින් අද මැණික්කා ස්වර්ණාභරණ අධිකාරිය වෙත බහර දෙනු ලැබුවා.
පළඟුවේ ආරක්ෂාව තහවුරු කිරීම සහ අධිකාරිය හරහා පළඟු බැනික ජාත්‍යන්තර වෙළඳපළට අලෙවි කිරීම මෙහි අපේක්ෂාවයි. වාලම්පුරයක් රුපියල් කෝටි 2ක මුදලකට අලෙවි කිරීමට සූදානම් වූ 6 දෙනෙකු අත්අඩංගුවට ගැනීමට පොලිස් විශේෂ කාර්ය බලකායේ හම්බන්තොට කඳවුරේ නිලධාරීන් අද සමත් වුණා. මොබයිල් කෑෂ් ක්‍රමයට මත්කුඩු අලෙවි කිරීමේ ජාවාරමක නිරත වූ අනුරාධපුර පොලිසියේ කොට්ටාස අපරාධ විමර්ශන කාර්යාංශයේ විෂ මද්‍රව්‍ය වැටලීම් ඒකකයේ ස්ථානාධිපතිවරයා අනුරාධපුර පොලිසිය මගින් අද අනුරාධපුරයේදී අත්අඩංගුවට ගැනුණා. ඒ රුපියල් 5 ලක්ෂයක් පමණ වටිනාකමින් යුත් හෙරොයින් මත්කුඩු පැකට් 77ක්ද සමගින් ඒ සමග අවයි ප්‍රධාන පුවත් ප්‍රකාශය නිමාවට පත්. සුබ රාත්‍රියක්.